லவ பிரதம சம்போதி உயன அனுராதபுர திஸ்டிக்கு கல்நேவ பிரதேசலேக்கம் காரியாலே சந்தேகம நாமலுவ சிங்ககி ரஜமஹா விஹாரஸ்தானே ஸ்தாபித வெமின் பவத்தினோ சம்போதி உயன கிழக்கியான்னே அப்ப திலோகுர் லோதுரா புத்ரஜான் மகான்சேட்ட பெற லோ பகலு அட்டவிசி புத்ரஜான் மகான்சேலா ஹெவத் 28 නමක් බුදුරජාන් වහන්සේලා ඒ බුදුරජාන් වහන්සේලා සම්බුද්ධත්වයට පත්වීම සඳහා සෙවන සලසාගත් විවිධ වූ වෘක්ෂයන් හෙවත් බෝධීන් වහන්සේලා ඒ ආකාරයට රෝපණය කරමින් අක්කර දෙකහමාරක පමණ ප්‍රමාණයක වපසරියක ඉදිවෙමින් පවතින මේ උයන අපි සම්බෝධි උයන ලෙස හඳුන්වා තිබෙනවා. මේ ඔබ දකින්නේ තණ්හාන්කර බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත්වීම සඳහා සෙවන සලසාගත් රුක්කත්තන බෝධියයි. රුක්කත්තන බෝධියයි. රුක්කත්තන බෝධිය තණ්හාන්කර බුදුරජාණන් වහන්සේ විසින් සම්බුද්ධත්වයට පත්වීම සඳහා සෙවන සලසාගත් බෝධියයි. මේ ආකාරයට අටවිසි බුදුරජාණන් වහන්සේලා සම්බුද්ධත්වයට පත්වීමේදී සෙවන සලසාගත් ඒ රුක්ෂයන් වෙන වෙනම රෝපණය කරමින් අක්කර දෙකහමාරක පමණ වපසරියක ඉදිවෙමින් පවතින මේ බෝධීන් වහන්සේ අපි ඊටාම වැදගත් කොට සලකනවා.